පැහැපර රටක් අපට හිතති හෙටක් සවි බලදයක් පුනරුදයට මගක්. මාලිමාව හැදෙන්නේ එහි ප්‍රධාන අරමුණ එහෙම නැත්නම් එහි ගැබ් වෙලා තියෙන අරමුණ හැදෙන්නේ ඔබෙත් මගෙත් හෘද සාක්ෂි මත. හෘද සාක්ෂි සම්මුතිය මත සෑදුණු මේ මාලිමාව හරහා මේ වෙනවට අපේ රටේ අපේ රට පුනරුදයකට ගමන් කරමින් සිටිනවා. හෘද සාක්ෂිය මේ ඔබගේ වැඩසටහන. අපි කතා කරමින් සිටින්නේ 2019 වසරේ කෝප් කමිටුවේ හිටපු සභාපතිතුමන් පාර්ලිමේන්තු මන්ත්‍රී ගරු සුනිල් හඳුන්නෙත්ති මැතිතුමන් සමගයි. අයබුවන්. අයබුවන්. මම කෙලින්ම ප්‍රශ්නට එනවා මැතිතුමනි. මොකද හේතුව අපි වටේ වටේ යන්න අවශ්‍ය නැහැ. මේ වංචාව දූෂණය කියන දේ පිළිබඳ හෙළිදරව්වේ පේටන් බලපත්‍රයේ තියෙන්නේ මාලිමාවට. මම දන්න විදිහට නම් ඒක ගැන අපි මං හිතන්නේ මුළු සමස්ත ජනතාවම සතුටු වෙනවා. රටක් හැදෙන්න නම් රටක් දියුණු වෙන්න නම් ඔව් රේල් පාරවල් හැදෙන්න ඕනේ, මහමාර්ග හැදෙන්න ඕනේ, විදුලි බලය ලැබෙන්න ඕනේ, ගම් දියුණු වෙන්න ඕනේ. මම හිතන්නේ ඊට වඩා බැරෑරුම්ම දේ තමයි වංචාව දූෂණය නැති කරන්න ඕනේ. මං හිතන්නේ ඒ කාර්යභාරය ඉතාමත් සාර්ථකව ඒ කාලෙදී එළියට ආවා. ඒකේ මං ආයිත් කියනවා ඒ පේටන් බලපත්‍රයේ අපසතුයි. මන්දිතම අපි ඍජුවම සාකච්ඡාවට බඳුන් කරනවා මේ කාල සීමාව තුළදී. ඔබතුමා හිටපු ඒ කාල සීමාව තුළදී මේ ලොකුම වංචා සහගත ගනුදෙනු කීපය එතනින් පටන් ගමු. බොහොම ස්තුතියි. ඇත්තටම අර ඔබ කිව්වා කාලයට දැන් අපේ රටේ නාස්තිය දූෂණය නතර කරන්න නැතුව රට හදන්න බෑ කියන එක මුලින්දලම දරපු ස්ථාවරය අපි. අනිවාර්යයෙන්. මොකද ආර්ථිකයේ තුල තියෙන විශාල පංගුවක් හොරකමට නාස්තියට දූෂණයට අපේ රටේ විනාශ වෙනවා. ඉතින් ඒ නිසා දැන් අද මේ ජනාධිපතිවරණයේදී ඒ සටන් පාඨය නාස්තිය දූෂණය හොරකමට වංචාවට හවුල් වෙච්ච අයටත් අරගන්න සිද්ධ වෙලා තියෙනවා. දැන් උදාහරණ තමයි ඔබ හපු ආකාරයටම මම කෝප් කමිටුවේ සභාපති හැටියට ඉඳද්දී වැඩිම රටේ අවධානයට ලක් වුණේ මහ බැංකු බැඳුම් කර වංචාව. ඒක සුප්‍රසිද්ධ වංචාවක් වුණා 2019 ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති හැටියට ගේන කැම්පේන් එකේ ලොකුම සටන් පාඨය වුණේ බැඳුම් කර හොරුන්ට දඬුවම් කිරීම. ඔබට මතක නම් අද රනිල් වික්‍රමසිංහත් එක්ක හවුල් වල ඉන්න බඳුරු ගුණවර්ධන මැතිවරණේ ජනාධි මහ මැතිවරණේ ඔහුගේ මනාපංකේ ගැහුවේ මහ බැංකු බැඳුම් කර වංචාව මූලික කළා. ඒකට දඬුවම් දෙනවා කියලා. ඒක ඉලක්ක මහින්දානන්ද අලුත්ගමගේ කිව්වේ බැඳුම් කර හොරා රනිල් වික්‍රමසිංහ හිරේ දානකම් එයාට නින්දයක් නැහැ කියලා. ඒගොල්ලෝ හැදුවා මගේ දේ වාර්තාවකුත් ඒ දවස්වල 10% කියලා. එහෙම ඒ වගේ එක ප්‍රශ්න තිබුණා. top 10 කියලා වාර්තාවක් හැදුවා ඒගොල්ලෝ මේ කියන්නේ හොරකම් සම්බන්ධයෙන්. හැබැයි ඒවා හුඟක් රටර හෙලිදරව් කරේ ඒවා ආයතන වලට ගෙනිච්චේ අපි. ඒක කවුරුත් දන්නෝ. අද අපේ රටේ සුප්‍රසිද්ධ වෙලා තියෙන සීනිබදු වංචාවේ නඩුව දැම්මේ මම. අපේ වසන්ත සමරසිංහ සහෝදරයා. අපි තමයි හුඟක් කල්ලස් දූෂණ කොමිසමට FCID එකට ගෙනිච්චේ. ඊට පිටින් තමයි අපට ලැබිච්ච අවස්ථාවේ මේ ආයතනයක් හැටියට කෝප් කමිටු අපි මේ විමර්ශන කළේ. කෝප් කමිටුව රටට ගෙනාවේ මාධ්‍යට එල්දරව් කරේ සජීවී විකාශයේ පටන් ගත්තේ අපි. මම ඒක නිහතමානී සතුටකින් කියන නිසා අද අපේ රටේ ජනතාව කෝප් කමිටුව කියන්නේ මොකද්ද කියලා දන්නේ මාලිමාවේ අපි නිසා. ඒ ක්‍රියාපිළිවෙල නිසා. ඒකයි. එතකොට දැන් ඒකේ කරපු ගනුදෙනු වලින් ඔබ හපු ආකාරයට රටේ අවධානයටම ලක් වෙච්ච ප්‍රශ්න කිහිපයක් තියෙනවා. එකක් මහ බැංකු බැඳුම් කර වංචාව. අනිත් එක ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ වෙච්ච එයාබස් ගනුදෙනුව. ඊට පස්සේ විදුලි බල මණ්ඩලයේ සිද්ධ වෙච්ච හදිසි මිලදී ගැනීම සහ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ වෙච්ච හොරකම්. තව ගොඩක් ඒවා තියෙනවා මිල්කෝ ආයතනය, ගාක් ආයතනවල. නමුත් මූල්‍යමය වශයෙන් ගත්තොත් විශාල ඒවා. ඊළඟට අධිවේගී මාර්ග සම්බන්ධයෙන් ඇති වෙච්ච ප්‍රශ්න. මාර්ග සම්බන්ධ අධිකාරී ක්ෂේත්‍රයකම පුළුල්ව පැතිරිච්ච මේ දැන් උදාහරණයකට ගත්තොත් අපේ හුඟක් අය කියන්නේ මේ රට හදන්න මේ සල්ලි හොයන්න ඕන, බදු ගහන්න ඕන කියලා. දැන් පාලකව හැමදිස්සෙම කියන්නේ තමන්ගේ ප්‍රශ්නේ ජනතාවට දාලා වැඩ් බදු වැඩි කරනවා, උපයන විට ගෙවීම් බද්ද වැඩි කරනවා, බදු නැතුව රට පාලනය කරන්න බෑ කියලා. හැබැයි මේ ගත්ත බදු වලට මොකද වුනේ? මම එක උදාහරණයක් කියන්නම්. ශ්‍රී ලංකන් එයාබස් ගනුදෙනුව ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ අපේ ගුවන් සමාගමට ගුවන් යානා නැහැ. මේ ලස්සන රටක
ලෝකෙ හැමෝගෙම අවධානයට ලක් වෙච්ච ගමනාන්තයක් තියෙන රටේ රටටයි ගුවන් යානා නැහැ. අපිට තියෙන්නේ කුලියට ගත් ඒවා. එතකොට මේ 2013 2014 කාලෙත් මහින්ද රාජපක්ෂ ආණ්ඩුවෙන් එයාබස් 4ක් ඒ වෙලාවේ පස්සේ 8ක් වුණා. ඒ 350 900 කියන විශාල එයාබස් 8ක් කුලියට ගන්න ගිවිසුමකට ගියා. ඒ ගිවිසුම අනුව ඔවුන් මිලදී ගන්න තීරණය කරා ඒ ප්‍රංශ එයාබස් සමාගමෙන්. ඒකේ කිසිම විනිවිද වායක් නැහැ. විවෘත ටෙන්ඩර් කැඳවීම මරවයි මොකුත් තිබුණ නැහැ. දැන් මේ කුලියට ගන්න. කුලියට ගන්න. ඊට පස්සේ ඒ කුලියට ගන්න ගනුදෙනුවේ වංචාවක් සිද්ධ වුණා. ඒ අත්පත් කර ගැනීමට ගියපු ගනුදෙනුවේ. ඒ කියන්නේ මම හිතුවා දැන් මේ අපි හිතාගෙන ඉන්නේ දැන් මේ අපේ කියන ගුවන් යාන අපිට අයිති නැහැ. ශ්‍රී ලංකන් ෆ්ලැග් එක ගැහුවට ඒවා කුලියට අරන් තියෙන්නේ. අපි කුලිය ගෙවන්න ඕන. හරිද? ඒ කුලිය ගිවිසුමක් අත්සන් කරනවා. ඒ ගනුදෙනුව විශාල වංචාවක් සිද්ධ වුණා කියලා අවසානයේ ප්‍රංශ එයාබස් සමාගම එංගලන්තේ නඩුවක් දැම්මා. ඒ නඩුවෙන් කපිල චන්ද්‍රසේන විධායක අධ්‍යක්ෂක වැරදිකාරයා වුණා. හැබැයි ඊයේ නඩුව දාන්න කලින් කෝප් කමිටුවේ පරීක්ෂණයක් කළා. මම 2019 අගෝස්තු මාසේ 21 ඒ පරීක්ෂණ වාර්තාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා. ඒ වාර්තාවේ තියෙනවා එයාබස් ගනුදෙනුව පිළිබඳව කරපු පරීක්ෂණේ ඔබ යතේ තියෙන හන්සඩ් වාර්තාව. ඒ වාර්තාව. ඒකේ ඒ කෝප් කමිටු රැස්වීම රැස් වෙන්න කලින් ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ අධ්‍යක්ෂක මණ්ඩලයේ රැස් වුණා චමල් රාජපක්ෂගේ දින නිවසේ. හරි. එහෙමයි තියෙන්නේ ඒක. ඒ තරම් පෞද්ගලික ගනුදෙනු ඒවා. ඒකෙන් වෙච්ච පාඩුව, ඒ කියන්නේ ඒ ගනුදෙනුවේ ගිවිසුම අවසන් කරන්න වන්දියක් ගෙව්වා. එයාබස් මිලදී ගන්නේ නැහැ කියන එකේ ගිවිසුම අවසන් කරන්න වන්දියක් ගෙව්වා. රුපියල් මිලියන 14,363ක. ඒ කියන්නේ කෝටි 1,436ක. ඒ යාබස් ගනුදෙනුව අවසන් කරන්න විශාල ප්‍රමාණයක් තරම් ඒක අවසන් කරන්න. ඒ කියන්නේ මිලදී ගැනීම කරා අත්පත් කර ගැනීම කරන්න කුලියට ගන්න ගිවිසුම ගස්සම් කරා ගෝඨාභය සෝරි රාජපක්ෂ පාලනයෙන් ගිවිසුම අවසන් කරන ගනුදෙනුව කරේ රනිල් වික්‍රමසිංහ පාලනය 2021. හරි. දෙකොල්ලම හවුල් මේකට. දෙකොල්ලම හවුලේ කරපු ගනුදෙනුවක් මේක. මිල අත්පත් කර ගැනීමිනුත් කොමිස් ගැහුවා. කපිල චන්ද්‍රසේන වැඩිකාරය වුණේ ඒකට. සුරේන්ද්‍ර රත්වත්තේ විධායක අධ්‍යක්ෂක රනිල් වික්‍රමසිංහගේ ඒගොල්ලෝ ගිවිසුම අවසන් කරන්නත් කොමිස් ගැහුවා. හරි. මේ එක අවසන් කිරීම සඳහා විතරක් වන්දි ගෙව්වා 2013-17 කාලේ එයාබස් නැතුව අපේ රටට ගුවන් යානා ගන්න නැතුව කෝටි 1,436ක්. අපි ඒක විතරක් හිතුවොත් එම කෝටි 1,436ක් කියන්නේ කෝටියක් කියන්නේ ලක්ෂ 100ක්. එතකොට මේ ලක්ෂ 100 කෝටිය ගානේ වැදුවනම් ඉස්කෝලවලට ලංකාවේ ඉස්කෝල 1,436කට කෝටිය ගාන දෙන්න තිබුණා. විද්‍යාගාර හදන්න, පුස්තකාල හදන්න, ළමයින්ට ක්‍රීඩා පිටියක් හදන්න, මේ පන්ති කාමරය වැඩි දියුණු කරන්න රුපියල් කෝටියක් කියන්නේ ඉස්කෝලේකට ගමේ ඉස්කෝලේකට ලොග් ගන්න අනිවාර්යයෙන්. පාසල් 10000න් පාසල් 1,436කට රුපියල් කෝටිය ගාන දෙන්න තිබුණා මේ ගනුදෙනුව සිද්ධ නොවුණා නම්. ඊට අමතරව ඒ ගනුදෙනුවට උපදෙස් ගත්ත සීබරි නෛරාස් කියන සමාගම් වලට ගෙව්වා ඩොලර් වලින් මිලියන 98ක්. මම මේ කියන්නේ 2019 වෙනකන් කිවිච්ච. හරි. ඩොලර් මිලියන 98ක් කියන්නේ දැන් බලන්න රුපියල් වලින් ගණන් හදලා කොච්චරද කියලා. අපේ රටේ රෝහල් වල බෙහෙත් නැහැ. පිළිකා රෝහලේ අර මේ කිමියෝതെරපි දෙන්න එකට අවශ්‍ය කරන බෙහෙත් නැහැ. උපකරණ නැහැ. උපකරණ නැහැ. පෙට් ස්කෑන් මැෂින් එකට බෙහෙත් නැහැ. හරි. ලෙඩ්ඩු මැරෙනවා. ජීවිතේ අතේ තියාගෙන මිනිස්සු මැරෙනවා. තව දවසක් හරි ජීවත් වෙන්න පුළුවන් මිනිස්සු. මේ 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 රෝහල් රෝහලකට කෝටි භාගය ගන්න දුන්නා නම් රෝහල් 2872කට දෙන්න තිබුණා. මම මේ කියන්නේ මේක සංසන්දනාත්මකව හිතන්න. මොකද රටේ ජනතාවගේ බදු මුදල් මේ. රටේ ජනතාවගේ බදු මුදල් ඒගොල්ල හිතුමතේ විනිවිද භාවයක් නැතුව අනුමත කරන්නේ නැතුව පාර්ලිමේන්තුව දන්නේ නැහැ මේවා. ජනතාව දන්නේ නැහැ. දැන් කෝප් කමිටුවෙන් අපි මේ පරීක්ෂණ කරන්නේ අර ලෙඩා වලාට පස්සේ මර පරීක්ෂණේ වගේ. උනාට පස්සේ. ඒ කියන්නේ පෝස්ට් මෝර්ටම්. පෝස්ට් මෝර්ටම් එක. නමුත් ඒ වෙනකොට සිද්ධ වෙන්න පවතින දේවල් රටේ ජනතාව පොඩ්ඩක්වත් දන්නේ නැහැ. හේතුව බදු වලින් වහනවා ඒක. නෑ බදු වලින් වහනවා. මොකද ආණ්ඩුවේ අරපු දේ ජනතාවට පටවලා ඒගොල්ලෝ හොරකම් කරගන්නවා. හරි. දැන් මේ චන්දේ කාලේදී පක්ෂ මාරු කරන්නේ ඒ හොරකම් වලට සම්බන්ධ වෙච්ච අය. එකට හොරකම් කළා දෙකට බිල්ල චන්දි ඉල්ලනවා. නෑ අතට ඒකනේ වෙන්නේ මේ. අර්ධාශාන්. එකට හොරකම් කරනවා දෙකට බෙදලා ඡන්දි ඉල්ලනවා කරලා ජනතාවට කියනවා අපි
මහා චරිත අපිව ආරක්ෂා කරන්න මේ පක්ෂය දිනවන්න මේ පක්ෂය දිනවන්න මම කියන්නේ ඒකයි ඔය දැන් අද ඡන්ද ඉල්ලන නාමල් රාජපක්ෂත් දන්නවා එයාගේ තාත්තගේ කාලේ මේ යාබස් ගම් දිනුව සිද්ධ වුණා කියලා ඒ වගේම ඔය ඡන්ද ඉල්ලන හොරු මම බලයට ආවොත් හොරුන්ට දඬුවම් දෙනවයි කියන සජිත් ප්‍රේමදාස හොඳටම දන්නවා රනිල් වික්‍රමසිංහගේ කාලේ මේ ගම් දිනුව සිද්ධ වුණා කියලා මොකද ඒ ගම් දිනුව සිද්ධ වෙන කාලේ රනිල්ගේ ආර්ථික කමිටුවේ ප්‍රධානියෝ තමයි ඉරාන් වික්‍රමරත්න කබීර් හෂී ඒගොල්ලෝ තමයි මේක ඇමතිවරු හරිද මේක ඇමතිවරු රනිල් වික්‍රමසිංහ මේක හොඳටම දන්නවා ඒකයි මම කියන්නේ ඒගොල්ලෝ අද මේක මුකුත් කරේ නැහැ වගේ තමයි කතා කරන්නේ ඒ නිසා තමයි මේව නැවත ජනතාව දැනගන්න ඕන ඊළඟට විදුලි බල මණ්ඩලය ගත්තොත් දැන් අපි විදුලි මිල වැඩි කියනනේ මේ විදුලි බල වැඩි වෙලා තියෙන්නේ විදුලි බල මණ්ඩලයේ ප්‍රශ්නකින්ම නෙමෙයි ලංකාවට තියෙන ජන සැලැස්ම දැන් අපේ රටේ හැමතිස්සෙම දැන් 2016 19 2020 25 ඒ කියන්නේ ඒ ජනන සැලැස්මට අනුව තමයි විදුලි මිල තීරණය කරන්න ඕන අපි කොච්චර විදුලිය මේ උත්පාදනය කරනවද ඒව ජනතාවට මොන මිලකටද දෙන්නේ ඒකනේ මහජන උපයෝගිතා කොමිසමෙන් මිල තීරණය කිරීමට කරන්නේ ජනන සැලැස්ම අනුව හැබැයි දැන් මේක වෙන්නේ එහෙම නෙමෙයි ජනන සැලැස්ම පැත්තකට දාලා හදිසි මිල දී ගැනීම කියලා කරනවා ඒ හදිසි මිල දී ගැනීම කරන්නේ අන්න ඇමතිවරුන්ගේ හිතවත්ුත් එක්ක ඒව තමයි ගනු දෙනු මම උදාහරණයක් මම පාර්ලිමේන්තුව ඉදිරිපත් කරා 2019 මං කිව්වා 2016 19 අතරේ හදිසි මිල දී ගැනීම වලට විතරක් වියදම් කළා තියෙනවා රුපියල් කෝටි 5223ක් රුපියල් කෝටි 5223ක් රුපියල් කෝටියක් කියන්නේ ලක්ෂ 100ක් මං ආයේ කියන්නේ ඒකයි ඒතර 5223 බලන්න කෝටි වලින් ඒතර මේ රටේ ඒකෙන් කී දෙනෙකුට පුස්තකාල හදන්න පුළුවන්ද අධ්‍යාපනය ගැන හිතුවොත් ඒ කියන්නේ මන්තිතුමනේ දැන් මම කියන්නේ මේකයි දැන් මම කියන්නේ විදුලි බල මණ්ඩලයේ විදුලිය බිඳවැටීමක් වෙලා නම් ඇත්තටම මහා නියගයක් වෙලා නම් ඇත්තටම රටේ නිෂ්පාදන ක්‍රියාවලිය පන ගන්න බැරි විදිහට අර්බුදයක් වෙලා නම් විදුලි මිල දී ගැත්තට කමක් නැහැ හදිසි මිල දී ගැනීම කරාට කමක් නැහැ හැබැයි මේක එහෙම නෙමෙයි ඒ කියන්නේ ක්‍රමානුකූලව සැලැස්මක් කරනවා ඒක අපි දන්නවා මේ කාලෙට පායනවා මේ කාලෙට විදුලිය උත්පාදනය කරන්න අමාරුයි මේ කාලෙට ගල්ලංගු රුහිගයක් එනවා මේ කාලෙට එතනින් කරන්න බෑ එහෙම මේක එහෙම නෙමෙයි මම සරල උදාහරණයක් කියන්නම් එක වෙලාවක ගෙනාවා ජෙනරේටර් දැන් ජෙනරේටර් ගේන්නේ පොසොන් පෝයට විදුලි හිගයක් එනවයි කියලා අනුමාන කරලා හරි තුර්කියෙන් ගෙනාවා ගේනකොට පොසොන් පෝය පහ වුණා මොකද මිලදී ගැනීම වල ප්‍රශ්නයක් වෙලා ඒක පොසොන් පෝය පහ වුණා හැබැයි ජෙනරේටර් ආවා හැබැයි පොසොන් පෝයට විදුලි හිගයක් ආවේ නැහැ එම් ප්‍රශ්නයක් වුණේ නැහැ දැන් ජෙනරේටර් ටික ඊට පස්සේ ඒව ගෙනාවේ නිකන් අර මූවබල් කියලා. එහෙම ගෙනියන්න පුළුවන් කියලා ඔන්න සබගස් කන්දේ තියෙනවා මූව කරන්නත් බෑ. හරි ඒවට ගෙන පුසල්ලි එකක්. ඊට පස්සේ මේ හදිසි මිල දී ගැනීම කියන්නේ අර ජනන සැලැස්ම නැතුව ඒකට පරිබාහිර පිටින් ගන්න ඒවා. එක එක කෙනාගේ කැමැත්ත අනුව ගන්න ඒවා. හරි. එතකොට ඒ වයින් තමයි විදුලි බිල වැඩි වෙන්නේ. මොකද ආණ්ඩුව හැමතිස්සෙම නිෂ්පාදන පිරිවැය කියලා නිෂ්පාදන යුනිට් එකක් හදන වියදම කියලා මේ නාස්තිය දූෂණයේ වියදමත් ඒකට එකතු කරනවා හැමතිස්සෙම. හරිද? ඒකෙන් විදුලි බල මණ්ඩලේ පාඩුයි කියනවා. දැන් තෙල් සංස්ථාව ගත්තොත් එහෙම ශ්‍රී ලංකන් ගුවන් සමාගමට තෙල් දෙනවා. හරි? ලංකා බැංකුව මහජන බැංකුව ශ්‍රී ලංකන් ගුවන් සමාගමට ණය දෙනවා. ඔබ විශ්වාස කරන්න මේ කාලෙම දීලා තියෙනවා රාජ්‍ය බැංකුව එකතු වෙලා ණය දීලා තෙල් සංස්ථාව ගුවන් සමාගමට දීපුවා රුපියල් බිලියන 102ක්. කෝටි කෝටි එතකොට කෝටි 10200ක් කෝටි 10200ක් ලක්ෂ 100 ඒවා 10200ක් දෙනව ණය හරිද හැබැයි ඒ ණය දෙන්නේ එතකොට අර දේශපාලන ක්‍රියාවලිය ඇතුලේ එතකොට මහ බැංකුවේ තියෙන සල්ලි කියන්නේ ජනතාවගේ සල්ලි තෙල් සංස්ථාව ණය දීලා අය කරගන්න බැරි වුණාම ඒක තෙල් බිලට වැඩි කරනවා මං කියන්නේ මේක සංයුක්තව හිතන්න ඕන මේ ආයතන තෙල් සංස්ථාව පාඩු ලබනවා හැබැයි ඉන්දියන් IOC එක ලාභ ලබනවා. මොකද IOC එක ණයට දෙන්නේ නැහනේ ගුවන් සමාගමට. හැබැයි ගුවන් සමාගම පාඩුත් නැහැ. ග්‍රවුන්ඩ් හැන්ඩලින් වලින් ඒ කියන්නේ මගින් කවුරක්වත් ටිකට් නොගෙන යන්න බෑනේ. ගුවන් සේවයේ. ඒක පාඩු වෙලා නැහැ. මේක පාඩු කියන්නේ ඇත්තටම මේ හොරකම් නාස්තිය දූෂණ. ඔබ දන්නවා සමහර විට ওই ගුවන් සමාගමේ හිටියා ශ්‍රී ලංකන් ගුවන් සේවයේ සභාපති මහින්ද මහත්තයාගේ ඥාති මස්සිනා
නිශාන්ත වික්‍රමසිංහ ඒ කාලේ බල්ලු ගේන්නත් සිංගප්පූරුවට ගියා ගුවන් සේවයේ. සුරේන් රත්නත් විධායක අධ්‍යක්ෂක ඉන්නකොට එයා රුසියාවට යන්න යනවා ඕස්ට්‍රේලියාවට යන්න යනවා තනි ෆ්ලයිට් එක. මම මට මතක හැටියට එයා පදිංචි වෙලා හිටිය ඕස්ට්‍රේලියාවේ. ඒ වෙනුවෙන් ගුවන් සේවයක් දැම්මා. ගෙදර යන්න එන්න. එතන ඒ වගේ පිරිවැය වියදම දැරුවේ මේ රටේ බදුගෙන ජනතාව. මේ ජාතික ධනය. ජාතික ධනය. ඒකයි මම කියන්නේ. ඉතින් එහෙම ගනුදෙනු ගොඩාක් තියෙනවා. දැන් ක්‍රිකට් කියන්නකෝ. මම හැමදාම ওই ක්‍රිකට් ආයතනය ගෙනලා කරපු විමර්ශන වලදී දැන් මේ කියන්නේ තුන්වෙනි කොටස. තුන්වෙනි එක. ඒ කියන්නේ මම මේ කියන්නේ තුනක් විතරයි. හරි? මහා බැංකු බැඳුම් කරේ කියන කවුරු දන්නවනේ? මහා බැංකු බැඳුම් කරේ වෙච්ච පාඩුව අවුරුදු 35කට අදටත් අපි ගෙවනවා. ලංකාවේ පොලි අනුපාතයේ ඉහළ යනෝ නම් ඒකේ ප්‍රධාන එක හේතුවක් තමයි මහා බැංකුවේ බැඳුම් කරවල පොලි අනුපාතය. හරි? මොකද මේ පොලි අනුපාතය හැමදාම දැන් මේ ද්විතීක වෙළඳ පොළේ දෙවනි වෙළඳ පොළේ සංසරණය කරනවා. මේක අවතාරයක් වගේ. බැඳුම් කරේ කියන්නේ අවතාරයක් වගේ. හරිද? ඒ කියන්නේ ඉවර වෙනකම්ම ඒක මිනිස්සු ගෙවන්න ඕන. දැන් බිලියන 1.6ක් කියන්නේ කෝටි 1600ක් පාඩු වුණා කියන්නේ බැඳුම් කරේ ඒ මොහොතේ පාඩුව. ඒ මොහොතේ පාඩුව. කෝටි 1600ක් කියන්නේ සුළුපටු ගානක් නෙමෙයි. ඒ කියන්නේ මොකද දැන් මේ මේ සියලු පාඩු මේ වෙච්ච පාඩු ඔක්කොම පැටවෙන්නේ ජනතාවට. දැන් මම අරක කියන්නේ කෝටි 1600ක් ඒ මොහොතේ පාඩුව. පාඩුව. ඒ මොහොතේ පාඩුව නෙමෙයි ප්‍රශ්නේ. ඒක දරාගත්ත කියන්නේ රටේ ජනතාව. හැබැයි අර්ථසාධක අර මුදලට ගෙන් ගත්ත ඒක විකුණේ අර්ථසාධක අර මුදලට. ඒක කවුරුත් දන්න ප්‍රසිද්ධ ගන්දුනක්. අර්ථසාධක අර මුදලෙන් කෙලින්ම මහ බැංකුවට ගන්න පුළුවන් තිබිච්ච එක. අර්ථසාධක අර මුදලට විකුණලා ආයෙ ගත්තා. හරි. අලෝසියස්ලා. ක්‍රොස් ඩීල් එක. ඔව්. ඒ කියන්නේ අලෝසියස් මිලදී ගත්තා මහ බැංකුවෙන්. ඊට පස්සේ ඒක විකුණා අර්ථසාධක අර මුදලට. අර්ථසාධක අර මුදලෙන් මහ බැංකුව ගත්තා. ඒ වෙච්ච පාඩුව වෙනම තියෙන කෝටි 800ක් විතර. හරි? ඒ කියන්නේ කෙලින්ම මහ බැංකුව අර්ථසාධක අර මුදලෙන් ගන්න ගියා නම් ඒක අර්ථසාධක අර මුදලේ සමාජිකයට ලාභයක්. ඇයි යාට නෙමෙයි පොලි යන්නේ? යන්නේ. ඒක ගියා අර්ජුන මහේන්ද්‍රට. ඇලෝසියස්ට. හැරෙව්ව රනිල් වික්‍රමසිංහ. දැන් ඒක ඒ මොහොතේ පාඩුව. හැබැයි ඒ ගනුදෙනුවේ බැඳුම් කරේ අවසන් වෙන්නේ 2035. ඒ 2035 වෙනකම්ම මේක අතේ තියාගෙන ඉන්න කෙනාට හැමදාම ලාභයක් හදනවා මහ බැංකුව ජනතාවගේ බදු මුදල්. මම විගණ කාධිපති ගාමිණී විජේසිංහ මහත්මයාගෙන් ඇහුවා එතකොට ඒකේ පාඩුව කීයක් වෙන්න පුළුවන්ද කියලා. අවසානේ 2035 වෙනකොට. හරිද? විගණ කාධිපතිතුමා කිව්වා ඒ වෙලාවේ මට මතකයි කැල්කියුලේටරේ ඉලක්කම් නැහැ කියලා ඒක ගහන්න. ඇයි හේතුව? ඇයි මේක දන්නේ නැහැ? කී දෙනෙක් කතේ මේ බැඳුම් කර තියනවද කියලා? කියුමුලේටිව් ලොස් එක. අන්න හරි. දැන් ඔක තමයි කතාව. ඒකෙන් ගහපු කට්ටිය ඒකෙන් පගාව ගත්ත කට්ටිය සුජීව සේනසිංහල දයාසිරි ජයසේකර ප්‍රසිද්ධිය පිළිගත්තා. ඒගොල්ලෝ අද නිකන් සුද්ධවන්තයෝ වගේ සජිත් ප්‍රේමදාසගේ කැම්පේන් එකේ ඉන්නවා. රනිල් වික්‍රමසිංහගේ කැම්පේන් එකේ ඉන්නවා. මම කියන්නේ මේ රටේ මහජනතාවගේ බදු මුදල් හොරකම් කරපු හැටි මේ. තව ප්‍රසිද්ධ එකක් තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය පිළිබඳ. ඒ කියන්නේ විමර්ශන මාර්තාවක් කළා. ව්‍යවහාරික විගණනයකුත් කළා. නමුත් ඒක හරියට පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරගන්න බැරි වුණා. බැරි වුණේ ඒ වෙනකොට අපි පාර්ලිමේන්තුවෙන් ඉවත් වෙන්න සිද්ධ වුණා මට. නමුත් ඒ ගනුදෙනුවේදී වෙච්ච දේ තමයි දැන් හුඟක් අය හිතන් ඉන්නේ මේ ක්‍රිකට් ගහුවම දිනුවොත් මැච් එකක් ක්‍රීඩකයන්ට සල්ලි හම්බෙනවා කියලා. හරිද? නෑ. ශ්‍රී ලංකා ක්‍රිකට් එහෙම නේ අදහස් තියෙන්නේ. ලංකාවට මැච් එකක් දිනුවොත් යථාර්ථය ඒක නෙමෙයි. ඩොලර් හම්බෙනවා කියලා. නෑ ඒක නෙමෙයි. පැරදුනත් හම්බෙනවා. හරිද? මොකද ක්‍රිකට් වල තියෙන ගිවිසුම් අස්සම් කරනවා. ක්‍රිකට් ආයතනයේ ගිවිසුම් අස්සම් කරනවා වෙළඳ ප්‍රචාරක දැන්වීම් වලට. මැච් එකෙන් නෙමෙයි ලාභය හම්බෙන්නේ. ප්‍රචාරක දැන්වීම් කියන්නේ බෝඩ් විතරක් නෙමෙයි. සජීවී විකාශන අයිතිය. හරි? ඊට පස්සේ ඔය හැම ප්‍රචාරණ කටයුත්තක්ම ජර්සි එකද කැප් එකද ඔක්කොම අදාළයි. ලොකුම එකක් තමයි විකාශන අයිතිය. විකාශන අයිතිය දැන් අප්‍රිකානු මැච් එකේ විකාශන අයිතිය ශ්‍රී ලංකන් අප්‍රිකානු ටුවර් එකම ඒක ගන්න සෝනි ආයතනේ අපි හිතමු උදාහරණයට. හරි. එතකොට ඒ ආයතනේ මුදල් ලෙවන්න ඕන ශ්‍රී ලංකන් ක්‍රිකට් ආයතනයේට. පළවෙනි 125 මැච් එක පටන් ගන්නකොට. ඊට පස්සේ මැච් එකේ අතරමැදි 150ක්. අවසාන වුණාම 125 ඉතුරු ටික. එහෙම තමයි ගිවිසුම තියෙන්නේ. දැන් මේ මුදල් කොහෙද ආවේ? ශ්‍රී ලංකන් ක්‍රිකට්.lk කියලා ඒගොල්ලෝ වෙනම account හැදුවා. ඒක කම්පියුටරෙන් එහෙම කරේ. අතර ඒ ගිනුම් වල සල්ලි වෙනහවලට ගියා.
දැන් ඩොලර් මිලියන ගණනක් ඒක එකක්. ඊට පස්සේ ශ්‍රී ලංකන් ක්‍රිකට් ආයතනය හැදුවා ක්‍රිකට් 8 කියලා ආයතනය. හරි. ක්‍රිකට් 8 කියලා ඔය ක්‍රිකට් ක්‍රීඩකයෝ සංගක්කාර මහත්මයල වගේ අය ගිහිල්ලා ඒගොල්ලෝ මැච් එකකට කලින් ඒ ලෝඩ්ස් ග්‍රවුන්ඩ් එකේම ක්‍රිකට් 8 වෙනුවෙන් ටිකට් එකක් විකුණනවා. හරි. ඒක කරන්නේ මේ මොනවාද අපේ වකුගඩු රෝගීන්ට ආධාර පිණිස කියලා. ඒකට මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරයා තහවුරු කරගත්තා වකුගඩු රෝගී වණ්ඩයක් පටන් ගන්නවා කියලා. හැබැයි ක්‍රිකට් 8 ආයතනය මම කැඳෙව්වා කෝප් කමිටුවට. ඒ කියන්නේ ක්‍රිකට් ආයතනය කැඳෙව්වම එතකොට සභාපති තිලංග සුමතිපාද. හරි. ඒ ක්‍රිකට් 8 ආයතනය පිහිටවල තියෙන්නේ සම්පූර්ණ මේකෙන් පරිබාහිරව. ඒ කියන්නේ ක්‍රිකට් ආයතනයෙන් තමයි සල්ලි දාලා තියෙන්නේ ඒකට. පටන් ගන්න. ඒ කියන්නේ ඒකට අනුබද්ධ ආයතනයක් නෙමෙයි. අනුබද්ධ ආයතනයක් නෙමෙයි. මොකද ඒකේ අධ්‍යක්ෂක මණ්ඩලය නම් කරලා තියෙන්නේ තිලංග සුමතිපාල බිස්නස්මන්. ව්‍යාපාරික. එයා ක්‍රිකට් ආයතනෙ ඉන්නවා කියලා නෑ. හරි. ඒ කියන්නේ එක එක නම් දානවා. ඒ අයගේ නම් දාලා ඒගොල්ලෝ නිකන් බිස්නස්මන්. ඒ කියන්නේ ඒක සමාජිකත්වයේ ක්‍රිකට් 8 ආයතනයේ ලයිෆ් ටයිම්. ඒ කියන්නේ අනු ආයතනකුත් නෙමෙයි. නෑ නෑ. සම්පූර්ණ වෙනස් ආයතනයක්. එතකොට ඒකේ මට මතකයි මගේ ගෞරවය දෙන්න ඕනේ විගන්න නිලධාරියට කලබල වෙලා කවුද තිලංග සුමතිපාල නියෝජ්‍ය කතානායක එතකොට. එයා මං වාඩි කරේ කෝප් කමිටුට ගෙනල්ලා. ප්‍රශ්න කරා. එයා කලබල වෙලා ඇහුවා කොහොමද ඔයා මේ හොයාගත්තේ කියලා. හරිද? අර විගන්න නිලධාරියා කිව්වා මං ඕගොල්ලොන්ගේ කම්පියුටරෙන් ගත්තේ කියලා. හරි? ඒ පුදුම වුණා. මොකද මේ ආටිකල් සයින් කළා ආටිකල් හදලා තියෙන්නේ ඒගොල්ලෝගේ පුජ්‍යලික සමාගමක් වගේ. එතකොට ඒගොල්ලෝ ක්‍රිකට් ආයතනෙන් අයින් වුණත් අරව යනෝ ඒගොල්ලෝගේ පුජ්‍යලික සමාගමට. දෙරේ. මරුණකම් යන්න පුළුවන් ඒක. ඒක ඊළඟට ඔබ දන්නවා ක්‍රිකට් ආයතනයේ නමින් ක්‍රිකට් විශ්වවිද්‍යාලයක් හදන්න කියලා අයවැය යෝජනාවක් තිබුණා. ඒකට මහනුවර ඉඩමක් ගත්තා. ඒ මහනුවර ඉඩම අස්ගිරි මල්වතු පාර්ශවයට අයිති ඉඩමක්. ක්‍රිකට් විශ්වවිද්‍යාලයක් හදන්න කියලා. හැබැයි විශ්වවිද්‍යාලය හැදුවේ නැහැ. ඒක විගණනය කරා අපි. විගණනය කරාම අහුවෙනවා මල්වතු මහානායක හාමුදුරන්ගේ නමට තෙත්බොටුවාවේ සී සුමංගල හිමි නමට චෙක් එකක් ලියලා කෝටි 5ක. හරිද? මොකද ඔය තිලංග සුමතිපාල සභාපති හැටියට ඉන්නකොට. ඒතර ඒගොල්ලෝ හැදුවේ ඒ ග්‍රවුන්ඩ් එක හදනවා වෙනුවට ඒ ඉඩම අරගෙන ඉඩමට බදුකුලිය කියලා තිබුණා. හරිද? මහානායක හාමුදුරන්ට පගාවත් දෙන්න මුවාවෙන් ඉඩම අරගෙන තියාගන්න. මොකෝ එතකොට ඒ ඉඩම ක්‍රිකට් ආයතන ඉඩමකු කියලා ওই ක්‍රිකට් ආයතන ඕක ඉවරුනාම ඕක කාටවත් මතක නැහැ. ඒක කාටවත් මතක නැති වෙනවා. ඒවා තමයි කරපු ගනුදෙනු. මම ඒක තමයි කියන්නේ හැමදාම ඒගොල්ලෝ ගැහුවේ නැත්තේ ක්‍රිකට් විතරයි. අනිත් හැම එකෙම ගැහුවා. ඒතර ඔබ හිතන්න මේ මම කියන්නේ බොහොම ටිකක් මේක ලංකාවේ හොරකම මහසાગරේ නම් මේ අල්පයක්. මේක අල්ලට ගන්න පුළුවන් ප්‍රමාණය මම මේ කිව්වේ. අල්ලට ගත්ත වතුර ප්‍රමාණයක් විතර තමයි මම මේ කිව්වේ. ශ්‍රී ලංකන් ගුවන් සේවය, විදුලි බල මණ්ඩලය, ක්‍රිකට් ආයතනය, මහ බැංකුව. හරි. යාබස් ගනුදෙනු. ඔව් යාබස් ගනුදෙනු. ශ්‍රී ලංකන් එක. ඒ අල්ලට ගත්ත ටිකක් විතරයි. ඒතර ඔබ හිතන්න මේ රට හදන්න බැරිද? මේ රාජ්‍ය ව්‍යාපාර පාඩු ලැබනවයි කියන එක මම පිළිගන්නේ නැත්තේ ඕක නිසා. මොකද පාඩු කරනවා. පාඩු ලැබෙනවයි කිව්වොත් ඉබේ ඉල්ලුම සැපයුම මත, බෙලඳ පොළ තරගය මත සාමාන්‍ය ක්‍රියාවලියක් එක්ක වෙන්න ඕන. දිනුවක් දකිනවා. අර ඒක ලාභ වෙන්නත් පාඩු වෙන්න පුළුවන් බිස්නස් එක. මේක එහෙම නෙමෙයි. හිතාමතා පාඩු කරනවා. මොකද තරගකාරී ආයතන නැහැ. සැලසුම් සහගතව. හිතන්න මං කිව්ව ආයතන හතරටම තරංකාරී ආයතන තියෙනවද කියලා. ව්‍යාපාරයක් හැටියට. ශ්‍රී ලංකන් ගුවන් සමාගමට තරඟ කරන්න ලංකාවේ වෙන ගුවන් සේවයක් නැහැ. පෞද්ගලිකංශේ. විදුලි බල මණ්ඩලයට තරඟ කරන්න තියෙන IOC එක ඒක මේගොල්ලෝම හදාගත්තා. නැත්නම් නැහැ. මොකද IOC එක ගත්තොත් ඊට වඩා පොඩි එකක්. විදුලි බල මණ්ඩලයට රාජ්‍ය ආරක්ෂාව තියෙනවා, අනුග්‍රහය තියෙනවා, නීතිය තියෙනවා, පාර්ලිමේන්තුව තියෙනවා, බැංකු ණය දෙනවා ඔක්කොම තියෙනවා. කොහොමද පාඩු ලබන්නේ? ඊට පස්සේ ක්‍රිකට් ආයතනයට තරඟ කරන්න පෞද්ගලික ක්‍රිකට් ආයතනයක් නැහැ. හරි මහ බැංකුවත් එක තරම් කරන්න පෞද්ගලික මහ බැංකුවක් නැහැ. දැන් මේ තරඟකාරීත්වයේ මත පාඩු වෙනවා කියන එක පිළිගන්න බෑ මේක. මොකද මේවා පාඩු කරලා පාඩු වෙන ඒවා. ඒතර මම හිතන්නේ මට අවසන් වශයෙන් මට දැනගන්න කැමතියි දැන් ඔබට බලය ලැබුණොත් එසේත් නැතිනම් අපි හිතමු මේ පුනරුද යුගයේ ආරම්භ වුණොත්
එසේනම් කොයි වගේ සැලැස්මක් තිබිය යුතුද? ඉස්සෙල්ලම කරන්න ඕන දේ තමයි මේ ආයතන විමර්ශනය කරන ඒවා ඇත්තටම නීතියට ඉක්මනින් ගේන්න පුළුවන් තත්ත්වයට පත් කරන්න ඕන. එක දෙක මේක ඒ කියන්නේ මේ මේවයි අපි හිතන්නේ නැහැනේ අපි පටන් ගත්තා කියලා මේ ඔක්කොම එකපාර නිවැරදි වෙනවා කියලා. නමුත් නීතිය හමුවට ගේන්න පුළුවන් වෙන්න ඕන. දැන් පාර්ලිමේන්තුවේ විකාශනය වෙන දේවල් රටට පෙන්නපු නිසා තමයි අලුතෙන් මේ රටේ ජනතාව කෝප් කමිටුව දැනගත්තේ. මම නිතරම කරපු අරගලයක් තමයි මේ වාර්තාවලින් ඔප්පු වෙලා තමන් වැරද කළා කියලා කවුරු හරි නිලධාරිය පිළිගත්තා නම් හරි ඔහුව නීතියට කැඳවන්න පුළුවන් බලය කෝප් කමිටුව වගේ ආයතනවල තියෙන්න ඕන. පාර්ලිමේන්තුවේ සතු මූල්‍ය බලය කියන්නේ ඒක. ඒක තියෙන්න ඕන. දෙක තමයි මේ ආයතන ජනතාවගේ ආයතන කරන්න ඕන. ඒ කියන්නේ මොකක්ද දන්නවද? ජනතාවට මේවා ගැන විනිවිද භාවයක් තියෙන්න ඕන. ප්‍රශ්න කරන්න පුළුවන් වෙන්න ඕන. එහෙම නැතුව මේක කරන්න බෑ. දැන් අපි වාර්තා හදලා රට ප්‍රසිද්ධ කරනකොට සිද්ධිය වෙලා ඉවරයි. ලංකාවේ විගණනය ශක්තිමත් කරන්න ඕන. ඒ කියන්නේ ලෝකේ තියෙන විගණනයන් ongoing audit කියන එක. ගනුදෙනුව සිද්ධ වෙන වෙලාවේ ගිහිල්ලා විගණනය කරන්න ඕන. ඊට පස්සේ ක්‍රියාවලිය පරීක්ෂා කරන්න පුළුවන් වෙන්න ඕන. Performance audit කියන එක. හරි? කාර්ය සාධනයි කියන්නේ මේ ගිනුම් වාර්තා වලින් පේන එක විතරක් නෙමෙයි. ඒක හොඳින් විනිවිද පේන්න පුළුවන් වෙන්න ඕන මේ මොහොතේ. ඒතර ඇත්තටම මම පටන් ගත්තා මේ කෝප් කමිටුවේ මහජන පැමිණිලි විභාග කරන්න. ඒ කියන්නේ ඔය මේ ආයතනයක වෘත්තීය සමිතිය වලට නැත්නම් සාමාන්‍ය මග්ගියෙකුට, පුරවැසියෙකුට, පාරිභෝගිකයෙකුට අයිතිය තියෙන ඕන තමන්ට වෙච්ච අසාධාරණේ ඍජු ඉදිරිපත් කරන්න. මම කෝප් කමිටුවේ සභාපති හැටියට ඉන්නකොට මම මුලින්ම ආයතන අධ්‍යක්ෂක මණ්ඩලෙ නෙමෙයි ප්‍රශ්න ඇහුවේ. ඉස්සෙල්ලම පරීක්ෂා කළේ මහජන පැමිණිලි. මට මතකයි ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ වෘත්තීය සමිතියත් අපි කැඳෙව්වා. ඒ කියන්නේ ඔවුන් ඉල්ලීමක් කරා අපෙන් අපේ ආයතන ගැන කියන්න අපිට අවස්ථාව දෙන්න කියලා. ඊළඟට මේ ආයතන ඔක්කොම එකට ඒක ආබද්ධයි. දැන් විදුලි බල මණ්ඩලයේ විදුලි මිලදී ගැනීම ප්‍රශ්නේ කතා කරන්න සුනිත් බලශක්ති අධිකාරියක් ගෙන්නන්න ඕන. ඇයි? ඒගොල්ල විකල්ප බලශක්ති පෙන්නනවා. එතකොට ඒක ගන්න බැරුව ඇයි හදිසි මිලදී ගැනීම ගත්තේ? මම ඒක ප්‍රශ්න කරා. ඒ එහෙම කරන්න පුළුවන්. මේක මේ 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 ගිනුම් වලින් බලන ක්‍රියාවලියක් නෙමෙයි මහ පොළොවේ ශ්‍රී ලංකාවේ යථාර්ථයක්. ඉතින් අපේ පාලනයක් තුළ අපි විනිවිද භාවය හදනවා. අපි ongoing audit එක හදනවා. ක්‍රියාවලි විගණනේ පටන් ගන්නවා. හරි මේක අපි ඉතා පැහැදිලිව මේ රටේ ජනතාවට කියනවා පුනරුද යුගයේ ආරම්භය කියන්නේ එකක් දේශපාලන නායකත්වයේ විසින් ආදර්ශ දෙන එක. හරි ඇමතිවරු බිස්නස් කරන්නේ නැහැ. අපිට ව්‍යාපාර පරිපාලනය ගැන අවබෝධය දෙනුම තිබ්බට මම වගකීමෙන් කියනවා අපේ පාලනය තුළ ඇමතිවරු පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ආණ්ඩු පක්ෂය මට මුලින් වගේ කියන්න පුළුවන් අපි බිස්නස් කරන්නේ නැහැ. මෙරටේ ජනතාව තමයි ව්‍යාපාර කරන්නේ. රාජ්‍ය ව්‍යාපාර දේශපාලනීකරණය වීමෙන් සම්පූර්ණ නිදහස් කරනවා. හරි ඒක කරොත් විතරයි මේක හදන්න පුළුවන්. දැන් බලන්න උදාහරණයක් මම සමාවෙන්න පොඩි වෙලාවක. රජයේ බැංකුවකට පත් කරනවා අධ්‍යක්ෂක මණ්ඩලයේ ඇමතිවරයා. එතකොට පෞද්ගලික බැංකු තියෙනවා පෞද්ගලික අධ්‍යක්ෂක මණ්ඩලෙ. ඔවුන් විශ්‍රාමයේ යනකම්ම වග කියන්න ඕන. හැබැයි රාජ්‍ය බැංකුවේ ඇමතිවරයා පත් කරන අධ්‍යක්ෂක මණ්ඩලෙ වග කියන්නේ අවුරුදු 5ටයි. ඒක ඇමතිතුමා ණයක් අනුමත ගන්න කිව්වොත් මොකුත් බලන්නේ අනුමත කරනවා. එතකොට රාජ්‍ය බැංකුව වලට පොලු තියපු කට්ටිය බද්දොත් ඔක්කොම දේශපාලන හිතවත්තු. හැබැයි පෞද්ගලික බැංකුවකට පොලු තියන්න බෑ ඒගොල්ලෝ එහෙම. වෙනස මොකද්ද? වෙනස මේ වටපිටාව බැංකුවේ තියෙන AC එක නෙමෙයි. ඒ ක්‍රමවේද. ක්‍රමවේදී. අන්න හරි. ක්‍රමවේදී. ක්‍රමවේදීදී දේශපාලනඥයා විසින්පත් කරපු සභාපතිවරයා වගේ කියන්නේ දේශපාලඥයාට පෞද්ගලික ආයතනයේ සභාපතිවරයා වගේ කියනෝ මුළු ආයතනයටම. මුළු ක්‍රියාවලියටම. කොටස් හිමියන්ටම. ඉතින් අපි රාජ්‍ය බැංකුවත් පත් කරන්න ඕන ජනතාවට වගේ කියන හැටියට. ඒක අවුරුදු 5 ආණ්ඩුවට නෙමෙයි. එතනට හැදුවොත් විතරයි මේක නිවැරදි ගන්න පුළුවන්. ඔව් සභාපති අවසන් වශයෙන් මම මේක මේ සම්පින්ඩණය කරලා ගත්තොත් ඔබතුමා කියපු දේවල් මේ දූෂණය නාස්තිය වංචාව නැති කරන්න නම් පළවෙනිම එක තමයි මේක නීති හමුවට නීතිය රාමුව තුළට ගෙනීම සහ ස්වාධීන කිරීම. right ජනතාවට මේ සියලු කරුණු දැන ගැනීමට හැකි වෙන ලෙස පත් කිරීම. ඒ වගේම විගණනය. right ඊළඟට විනිවිද භාවය. මීට අමතරව අවසන් වශයෙන් බොහොම කෙටියෙන් මීට අමතරව දූෂණය වංචාව නාස්තිය නැති කිරීම සඳහා මාලිමාවේ මුඛ්‍ය
මේ පරමාර්ථය කුමක්ද කියලා කෙටියෙන් පැහැදිලි කරන්න. කෙටියෙන්ම කිව්වොත් එම ජනතාව පාලකයෝ වෙන්න ඕන, දේශපාලකයෝ සේවකයෝ වෙන්න ඕන. දැන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ වගන්තියක් තියෙනනේ, රාජ්‍ය මූල්‍ය පාලන බලය පාර්ලිමේන්තුව සතුය, ජනතා පරමාධිපත්‍යය යනු පාලන බලය ජනතාව කෙරෙහි ඇත්තේ කියලා. දැන් ඒ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. සනව ජනතා පාලකයෝ බව තේරුම් ගන්න ඕන, දේශපාලකයෝ සේවකයෝ බව තේරුම් ගන්න ඕන. අපි මේ කරන්නේ ජනතාව වෙනුවෙන් සේවයක්. ඒ කියන්නේ මහජන නියෝජිත කියන්නේ. ඒ තැනට මේක හැරෙවි නැතොත් කවදාකවත් මේක හදන්න බෑ. ජනතාව පාලකයෝ, දේශපාලකයෝ සේවකයෝ. දැන් වෙලා තියෙන්නේ ජනතාව සේවකයෝ, දේශපාලකයෝ පාලකයෝ. හොඳයි, මං හිතන්නේ දේශපාලන ඉතිහාසයේ ඔබ බලාපොරොත්තු වෙච්ච ඒ හෘද සාක්ෂිය කියන, එහෙම නැත්නම් ඒ හෘද සාක්ෂිය සම්මුතිය මාලිමාව තුලින් ඔබට පැහැදිලි වෙනවා ඇති. දැන් මං හිතන්නේ මේ අපි බලාපොරොත්තු වෙච්ච මේ රට වැටලා තියෙන මේ වැටලා තියෙන තත්ත්වය එතනින් ගොඩට එන්න නම් මේ හරස් මග අපි පහු කළ යුතුයි. තීරණේ ඔබේ අතේ කියලා මම මේ කතිකාවත ඉවර කරන්නේ නැහැ. තීරණේ තියෙන්නේ ඔබගේ හෘද සාක්ෂි සම්මුතිය. එසේනම් ගරු මන්ත්‍රීතුමනි, ආයුබෝවන්. බොහොම වැදගත්, ඉතාමත් කෙටියෙන් මේ රටේ එක කොටසක්, ඒ මහා සාගරයේ, ඒ දූෂණය කියන මහා සාගරයේ එක කොටසක් පමණයි මේ. එහෙමනම් අපි හෘද සාක්ෂියට එකඟ වෙමු. තීරණය හෘද සාක්ෂියේ මතට පවරමු. එහෙමනම් යලිත් මෙවැනි වැඩසටහනකින් අපි ඔබ හමු වෙනතුරු අපි ඔබෙන් සමුගන්න. ආයුබෝවන්.